කරන එකක් මේ. ඔබ වෙළඳ පොළට ගියා දොඩම් ගන්න යනවා. ඔබ එක දොඩම් ගෙඩියක් තෝරා ගන්නවා. තෝරා ගන්නකොට ඒ දොඩම් ගෙඩිය ටික වෙලාවකට තියෙනවා නරක් වෙලා. ඒ දොඩම් ගෙඩිය පැත්තකින් තියෙනවා. පැත්තකින් තියලා ආයෙ දොඩම් ගෙඩියක් ගන්න. දොඩම් ගෙඩියක් ගන්නකොට මොකද වෙන්නේ? ඒකත් නරක් වෙලා කියලා දැනෙනවා. ඔබ මොකද කරන්නේ? ඒක පැත්තකින් තියලා කලින් පැත්තකින් තියපු එක ගන්න. ඒකත් නරක් වෙලා තමයි. ඔබ තෝරා ගන්න ඕන එකපාරක් ගත්ත දොඩම් ගෙඩිය නරක් වෙලා ඊළඟ ගත්ත දොඩම් ගෙඩිය නරක් වෙලා නම් ඒක මාරු කරලා ගන්න ඕන පරණ නරක් වෙච්ච දොඩම් ගෙඩිය නෙවෙයි. අලුත් දොඩම් ගෙඩිය තෝරා ගත යුතු තිබෙනවා. එනිසා අලුත් දොඩම් ගෙඩිය ගැන අපිට කිසි විශ්වාසයක් නැහැ. ඒක තමයි සිද්ධ වෙලා තිබෙන්නේ. මේ රටේ ජනතාව අලුත් අත්දැකීම් බේලින් වලට බයයි. මම බගේ මයිතාමත් ජනතාව ගැනත් මේ කරුණ කියන්න ඕන. ඔබ ඔයිට වඩා ඔබ පිළිබඳව ඔබ අනාගත පිළිබඳව ඔබ දරුවන් පිළිබඳව කල්පනා කළ යුතුයි. දේශපාලන පිළිබඳ මේට වඩා සවිඥානික විය යුතු තිබෙනවා. එනිසා දැන් ඕනෑවටත් වඩා නරක් වෙච්ච දොඩම් ගෙඩිය ඒකට දානවා මෙහෙට දානවා මේක අපි ඇවිල්ලා තියෙනවා. එනිසා නව දේශපාලන ගමනකට අපි ප්‍රවේශ විය යුතු තිබෙනවා. ඒ නව දේශපාලන ගමන ප්‍රවේශ වෙන ජනතා විමුක්ති පෙරමුණ අපි මැදිහත් වෙන සහතික වශයෙන්. හැබැයි අපි දන්නවා අපට එරෙහිව පක්ෂයට එරෙහිව පක්ෂයේ පුද්ගලයන්ට එරෙහිව ඉතාමත් නරක පන්නේ අවලාද මඬ ප්‍රචාර මේ පාලකයන් දියත් කරමින් තිබෙනවා සහ රාජපක්ෂ පල්ලිය දියත් කරමින් තිබෙනවා. මම තවක් කිමින් කියනවා. ඔවුන් කිසිදු පදනමක් නැති කරුණු ඉදිරිපත් කරමින්. නිසා හැම පුරවැසියන් අපි ඉල්ලා හිටිනවා ඔබ ජනතා විමුක්ති පෙරමුණ ගැන ජනතා විමුක්ති පෙරමුණෙන් අහන්න. ජනතා විමුක්ති පෙරමුණ සමීප ඇසුරු කරන්න. අපිට ගොඩනගන්න ඕන කවර රාජ්‍යද? මේ රට ගෙන යන්න ඕන කවර දිශාවක්ද කියන එක පිළිබඳව ඉතාම මැනවින් අපිත් එක්ක සාකච්ඡා කරන්න අපි ජනතාවගෙන් ඉල්ලා හිටිනවා. මොකද මහමැතිවරණයක් ගත්තොත් 2020 දීන්නේ අවුරුදු 4ක කාල පරිච්ඡේදයක් තිබෙනවා. මේ අවුරුදු 4 කාල පරිච්ඡේදය ඇතුළත 2020 දී බලය ලබා ගැනීමට සූදානම් වෙන දේශපාලන ව්‍යාපාරය අපි ආදරෙනවා. ජනතාව බලය ලබා දෙයිද නැද්ද වෙනම කතාවක්. මැතිවරණ අපිට නිතුවක් දෙන්න පුළුවන් ද වෙලාව බලන්න. හොඳයි මැතිවරණ. ඉතින් මම කියමින් ඉන්නේ ඒ නිසා දැන් අපිට සැලකිය යුතු කාලයක් තිබෙනවා. මේ කාලය ඇතුළත මේ ජනතාව පෙළ ගැස්විය යුතු තිබෙනවා. ජනතාවගේ අයිතිවාසිකම් දිනා ගන්න මේ සමාජ පරිවර්තනයක් වෙන්නේ. ඒ සඳහා අපේ පක්ෂය වැඩ කරතු ගණනාවක් දියත් කළා තිබෙනවා. පළමු වශයෙන් ගත්තොත් අපි ප්‍රබල ජාතික මේ පුළුල් මහජන පෙරමුණක් අපි ගොඩනගමු. විශේෂයෙන්ම තවත් විශාල ප්‍රධාන නායක මණ්ඩලයක් හඳුන්වා දෙන එක් එක් විෂයම් පිළිබඳ විශේෂඥ ඥානය තියෙන කණ්ඩායමක් අපි ඉහළ තලයේ ගොඩනගනවා. මේ රට බාරගත හැකි නායක මණ්ඩලයක් අපි ගොඩනගනවා. ඒ වගේම අපි බිමත් එක්ක සම්බන්ධ වෙච්ච සමිති ජාලයක් ගොඩනගනවා. සෑම ගමකම දැන්ට අපි කල්පනා කරන දිරිය පුරවැස් සමිතිය අපි ගොඩනගනවා. ජනතා විමුක්ති පෙරමුණ සෑම ගමකම සමිතියක් සෑම ගමකම නායකෙක් අපි ගොඩනගනවා. උඩ ජාතික තලයේ ජාතික මණ්ඩලයක් තිබෙනවා, නායක මණ්ඩලයක් තිබෙනවා, නායක කණ්ඩායමක් තිබෙනවා. බිම් මට්ටමේ සමිති ජාලයක් තියෙන ගමට නායකයෙක් ඉන්නවා. මේ ඉහළ නායකත්ව මණ්ඩලයි ගමේ සමිති ජාලය සම්බන්ධ කරන සංවිධාන ශක්තිමත් යාන්ත්‍රණයක් අපි ගොඩනගනවා. අපි මේ මෑතකදී ඉතාමත් ප්‍රබල මෑත කාලේ අපි කරලා සාර්ථකම තරුණ සමුළු අපිට තියන්න පුළුවන්කම ලැබුණා. අපේ රට අලුත් තරුණ විශාල ප්‍රමාණයක් 5000කට වඩා අධික තරුණ තරුණයන් ප්‍රමාණයක් අපි දේශපාලන ව්‍යාපාරත් එක්ක සම්බන්ධ වෙලා තිබෙනවා. ඔවුන් මේකේ කාඩර් රූප බවට පත් කරනවා, මේකේ සංවිධායක රූප බවට පත් කරනවා, මේකේ මේ යාන්ත්‍රණයේ ජීවනාලි බවට ඔවුන් පත් කරන්න ඕනකම තිබෙනවා. ඒ හරහා අපිට පුළුවන් නව දේශපාලන ව්‍යාපාරයක් මේ රට ගේන්නේ. අපි කියන හැම පුරවැසියෙකුම ඉල්ලා හිටිනවා මේ කාර්යයේදී ඔබටත් ඇත කොටසක්, ඔබටත් ඒ කාර්යභාරය. ඔබ මාධ්‍යවේදියෙක් නම් එවෙනින් ඔබ ලියන්න පටන් ගන්න. ඔබ රාජ්‍ය සේවකයෙක් නම් එවෙනින් කතා කරන්න පටන් ගන්න. ඔබ බුද්ධිමතෙක් නම් එවෙනින් හඬන ගන්න පටන් ගන්න. ඔබ ගොවියෙක් නම් එවෙනින් සටන් කරන්න පටන් ගන්න. ඔබ ධීවරයෙක් නම් එවෙනින් මැදිහත් වෙන්න සටන් පටන් ගන්න. ඔබ තරුණ තරුණියෙක් නම් ඒ බර කරට අදින්න පටන් ගන්න. අපි සියලු දෙනා තම තමන් ජීවත් වෙන තැන, තම තමන්ගේ හැකියාව, තම තමන්ගේ දක්ෂතාවය, තමන්ගේ වෘත්තීමේ මට්ටම, තමන්ගේ ගැටලු මේ සියල්ල ඒකාබද්ධ කරගෙන මේ ව්‍යාපාර දායකත්ව සපයන්. අපි ඔක්කොම එකතු වෙන්න ඕන මේ සමාජ පරිවර්තන සිදු කළ යුතුමයි. ඔබ හිතන්න ණය කඳු පිට ණය කඳු ගොඩ ගහපු සියලු කර්මාන්ත කඩාවත්තපු ගොවියට අස්වැන්න විකුණ ගන්න පාරට බහින්න සිද්ධ වෙලා තිබෙනවා. ගොවියට වහ බීලා මැරෙන්න සිද්ධ වෙලා තිබෙනවා. දිවර කර්මාන්තයට අඩපණ කරලා තිබෙනවා. සියලු කර්මාන්තශාලා වසා දමා තිබෙනවා. තරුණයන්ට රැකියාවක් පිළිබඳ අපේක්ෂා භංගත්වයට ඇති කරලා තිබෙනවා. මේ සමාජ ක්‍රමයක් එක්ක දවතුත් අපි ඉදිරියට යා යුතුද? එනිසා හැම පුරවැසියෙකුම වගකීම තමයි මේ සමාජ ක්‍රමය වෙනස් කිරීම සඳහා මැදිහත් වීම. ජනතා විමුක්ති පෙරමුණ අපි මේ ප්‍රමුඛ කාර්යභාරය කරනවා. මේ බර අදින්න මේ සඳහා අපි මැදිහත් වෙන්න අපේ ජීවිතයේ මේක අපිට වෙන පුද්ගලික ලොකු ජීවිත තියෙන මිනිස්සු නෙවෙයි.
අපි වැඩ කරන මේ කාර්යභාරය සාර්ථක කර ගැනීම සඳහා අපේ ජීවිතේ වැඩි කාලයක් වැඩි පංගුවක් අපි වැය කරමින් තිබෙනවා මේ සමාජ කාර්ය වෙන. ඒ පුද්ගලිකව මට හෝ මගේ බිරිඳට හෝ මගේ දරුවන්ට අපේක්ෂා කරන කාර්යභාරයක් නෙවෙයි. මාපමණක් නෙවෙයි අපේ පක්ෂයේ කිසියෙකුට පුද්ගලිකව යමක් අපේක්ෂා කර ගැනීම වෙනුවෙන් නෙවෙයි අපේ කාර්යත මැදින්. මේ සමාජ පරිවර්තන කාර්ය නියම කාර්යභාරය අපි ඉටු කරමින් තිබෙනවා. ඒ කවුරු වෙනුද? ඔබ වෙනුවෙන්. ඒ නිසා ඔබට බැඳීමක් සහ වගකීමක් තිබෙනවා මේ කාර්යභාරය සාර්ථක නිම කර ගැනීම සඳහා ඔබේ පංගුව අපට ලබා දෙන්න. මේ ඉතිරි කාලය ඇතුළත අපි ප්‍රබල ලෙස මේ කාර්යභාරයේ පනපුවම එළඹෙන ආණ්ඩු පෙරළියකදී බලය මාරු කිරීමේදී මේ බලය සාර්ථක ලෙස ජනතාවගේ වමනාවන් නියෝජනය කරන දිශාවකට මාරු කිරීම සඳහා ඔබගේ මැදිහත්වීම ඔබගේ දායකත්වය ලබා දෙන්නේ කියලා අවසාන වශයෙන් මා ඉල්ලා සිටිනවා.